හරි, දැන් අපි මේක අන්බොක්ස් කරන්න හදන්නේ. ඒක කපන්න හරි අමාරුයි. බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ඒක ගලවන්න හරි අමාරුයි. මේ බෝ එක අපි ගලවනවා. එයා එක මේ ගිෆ්ට් එක එයා ලස්සනට ඩෙකොරේට් කරලා තියෙනවා. ඉතින් ගොඩාක් ස්තුතියි පියුමි අක්කි ඔයාට. මේ වගේ ගිෆ්ට් එකක් එව්වට. අම්මෝ මගේ හදිස්සිය. ඔන්න අපි බලමු මොකද්ද මේක ඇස්සේ තියෙන්නේ කියලා. ඒක ගලවන්නත් බෑ. මම මේ පළවෙනි වතාවට තමයි මේ වගේ අපේ චැනල් එකට හම්බෙච්ච ගිෆ්ට් එකක් අන්බොක්ස් කරන්නේ. වාව්, හරි ශක්තිමත් ලෙස එයා ඒක අලවලා තියෙනවා. සෙලෝ ටේප් ගොඩක් අලවලා මේ වගේ ලස්සනට ඩෙකොරේට් කරලා එවලා. වාව්, මේ වගේ ලස්සනට එවලා. වාව්, මේ තියෙන්නේ ඒ ගිෆ්ට් බොක්ස් එක. හරි, අප්බෝ මෙන්න එයා thank you කියලත් එවලා අපිට. අපි යාට thank you කියලා එවන්න. මේ තියෙන්නේ ගොඩාක් ගිෆ්ට් තියෙනවා එකේ. අපි දැන් මේ එකින් එක එළියට අරන් බලමු. ලස්සන කොම්බ් එකක් එවලා තියෙනවා. මේකත් හරිම ලස්සනයි. ඒ වගේම ලස්සන හෙයා බෑන්ඩ් එකක්. තවත් ලස්සන හෙයා බෑන්ඩ් එකක් එවලා තියෙනවා. ඒ වගේම ලස්සනම ලස්සන කොණ්ඩ කට්ටකුත් එවලා තියෙනවා. ඔව්, ඒ වගේම මට චූටි බ්‍රේස්ලට් එකකුත් එවලා තියෙනවා. තවත් කොණ්ඩ කට්ටක් එවලා තියෙනවා. බටර්ෆ්ලයි කෙනෙක් එකක්. ඒ වගේම මේ ලස්සනම ලස්සන අතට දාන එකකුත් එවලා. තවත් එකක් එවලා. වාව්, චූටි කොණ්ඩ කට්ටක් එවලා ඒක සිලින් බිලින් ගානවා. තවත් ලස්සන අතට දාන බූල් බෑන්ඩ් එකක් එවලා. වාව්, මේ බලන්න ලස්සන බූල් කොණ්ඩ කට්ටකුත් එවලා. පෑන් සෙට් එකක් එවලා. ලස්සන පර්ස් එකක් එවලා. මං හරි ආසයි මේ පර්ස් එකට. ඒ වගේම බබල් චොක්ලට් දෙකක් සහ අපිට මේ වගේ ලස්සන බිස්කට් පැකට් එකක් එවලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ එයා එවපු ලස්සනම ලස්සන ගිෆ්ට් ටික. මං හරි ආසයි මේ ටිකට. ගොඩාක් ස්තුතියි පියුමි අක්කි ඔයාට. මං හරි ආසයි මේ අපේ YouTube channel එකේ ඒ සබ්ස්ක්‍රයිබර් කෙනෙක් දුන්නු ෆස්ට් ගිෆ්ට් බොක්ස් එක. ඉතින් මං හරි ආසයි මේ ගිෆ්ට් වලට. බයි බයි. එහෙනම් ආයෙත් මං මේ වගේ ලස්සන ලස්සන ගිෆ්ට් බොක්ස් එකක් කවුරු හරි දුන්නොත් ඔයාලත් එක්ක මේක බෙදා ගනිමින් අන්බොක්ස් කරන්නම්. බයි. එහෙනම් අමතක කරන්න එපා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ළඟම තියෙන බෙල් බටන් එක ක්ලික් කරන්න සහ ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අපි ඔයාලගෙන් කමෙන්ට් එනකම් බලාගෙන ඉන්නේ. බයි බයි. එහෙනම් තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. ඒ වගේම තව දෙයක්. අපි හදන්නේ කෑම හදන වීඩියෝස් තමයි අපි දාන්නේ. ඉතින් ඔයාලා ඒ කෑම try කරලා බලන්න. හදලා බලන්න. ඒ වගේම ඒවා හදලා බලලා කමෙන්ට් දාන්න කොහොමද කියලා ඒ කෑම රසයිද කියලා. බයි බයි. Bye bye. Thank you..